ආදරණීය ගුරුපිය ආනන්ද කේන්ද්‍ර ආදරණීය සහෝදර සහෝදරියෝ ඔබ සමගින් අවසරයි. මගේ ආදරණීය මිතුරිය ඔයාලට කිව්වා අපි කොච්චර කාලයක්ද ඉතාම කෙටි කාලයක් තුළ මේ වගේ ප්‍රතිඵලයකට ගියේ අපේ ගුරුතුමන් අපි වෙනුවෙන් කරපු ඒ සුවිශේෂී වූ කැපවීම නිසා කියලා. ඉතින් තවත් අමුතුවෙන් වචන වලින් විස්තර කරන්න අවශ්‍ය නැහැ. මම දන්නවා ඔයාලා මේ පන්තියේ මේ ආසනවල ඉඳගෙන ඉන්නේ ඒ ගුරුතුමන් ඔබට කියලා දෙන ඒ වටිනා දේවල් ටික තේන්න නිසා, මොලේ කියලා ඒක අවධාරණය කරගන්න පුළුවන් නිසා. මම කියන්නේ හැම විෂයකටම තමා උගන්නන ගුරුවරයා ගැන අංක එක විශ්වාසය. ඒ තුළින් බැදෙtti මම විශ්වාස කරනවා ඒක බුදුදහමෙත් තියෙනවා. තමාගේ ගුරුවරයා අපිට දෙන දැනුම තරංග වලින්, මනෝවිද්‍යාත්මකව ඒක තරංග වලින් අපේ මනසට එනවලු. ඒ දේ ගන්න පුළුවන් විශ්වාසය තුළින්. ඒ නිසා විශ්වාස කරන්න හැමතිස්සෙම සිහිනයක් දකින්න. අපි ඒ සිහිනේ, මම ඒ සිහිනේ දැක්කේ නැහැ. මම වෙනුවෙන් ඒ සිහිනේ දැක්ක මගේ ගුරුවරු. ඒක මතක් කරගන්න ඕන. විශ්වවිද්‍යාල සිහිනේ දැක්ක ඒගොල්ලෝ. ඒගොල්ලෝ නිසායි අද අපි විශ්වවිද්‍යාලය යන්නේ. ඒගොල්ලන්ට නිසා අපි හැමදාම හිසනම ආචාර කළ යුතුයි. වදන්නත ඔබ ගැන ගහන්නට කිව යුතුයි ඔබේ ගුණ. නමුත් ඒ වචනකින් පවසුව ඒ අඩුවේ වියයි මම විශ්වාස කරනවා. ඒ නිසා නැත මම තවත් කියන්නේ ඔබේ ගුණ. ඔබට සදා දීර්ඝාෂ ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.